මේ තරම් ෆීචර්ස් තියෙන ගේමින් ස්පීකර් එකක් මෙච්චර අඩුවට ගන්න පුළුවන්ද? ඒකත් ෆ්‍රී ඩෙලිවරිත් එක්ක. ඒ ගැන කතා කරමු අද වීඩියෝ එකේ. ඉතින් මුලින්ම අපි බොක්ස් එකේ ඉස්සරහ පැත්තට ආවොත් අපිට ස්පීකර් එකේ ඉමේජ් එකක් තියෙනවා. ඒත් එක්කම වම් පැත්තේ උඩ අපිට මොඩල් නම්බර් එක තියෙනවා K-2039 කියලා. දකුණු පැත්තේ අපිට multimedia speaker 2.0 විදිහට සඳහන් වෙනවා. ඒත් එක්කම බොක්ස් එකේ පහළ අපිට USB port සහ 2.0 inch driver unit කියන එක සඳහන් වෙනවා. ඉතින් අපි බොක්ස් එකේ සයිඩ් එකට ආවට පස්සේ අපිට ස්පීකර් එකේ ස්පෙસિෆිකේෂන් බලා ගන්න පුළුවන්. මේක අවුට්පුට් එක වොට් 3ක ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඒත් එක්කම සෙන්සිටිවිටි එක මිලිවෝල්ට් 500යි. ෆ්‍රීකවෙන්සි රෙස්පොන්ස් එක හර්ට්ස් 20 ඉඳලා කිලෝහර්ට්ස් 18 වෙනකන් කියලා තියෙනවා. SN ratio decibel 65යි. isolated rate decibel 45යි. impedance එක ohm 4ක් විදියට තියෙනවා. speaker unit එක size එක මිලිමීටර් 52යි. power එක USB වලින් ගන්න volt 5ක් විදියට තමයි සඳහන් කරලා තියෙන්නේ. ඊට වඩා made in China සහ මේකේ තියෙන certification ටික සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි box එකේ අනිත් side එකට ආවොත් box එකේ ඉස්සරහා පැත්තේ වගේම image එකක් අපිට මේ පැත්තෙත් බලා ගන්න හම් වෙනවා. ඒත් එක්කම අපේ speaker එක මොන වගේ devices එක්කද පාවිච්චි කරන්න පුළුවන් කියන එක ගැන දලා අදහසක් ගන්න ඒ කියන device වල images කීපයක් මේ පැත්තේ print කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට ලොකු detail එකක් box එකේ මේ side එකේ බලා ගන්න හම් වෙන්නේ නැහැ. ඉතින් අපේ ස්පීකර්ස් දෙක අන්බොක්ස් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඕගොල්ලන්ට පේනවා මේ ස්පීකර්ස් දෙකේම උඩ තියෙන සුදු පාට ත්‍රිකෝණාකාර කොටස් දෙකක්. ඉතින් අපි ස්පීකර් එකට පවර් එක දීපු ගමන් මේ දෙක RGB colors වලින් light up වෙනවා. ඒ විතරක් නෙමෙයි මේකේ තියෙන ස්පීකර්ස් දෙකත් fully RGB colors වලින් light up වෙනවා. ඉතින් ඒක කොහොමද වෙන්නේ කියන එක ගැන මම වීඩියෝ එකේ ඉස්සරහදී ඕගොල්ලන්ට පෙන්නන්නම්. මේ ස්පීකර් එකේ connectivity ගැන කතා කරොත් අපිට මෙතෙන්දී ප්‍රධානම 3.5mm headphone jack එකක් වගේම USB type A connect එකක් ලැබිලා තියෙනවා. ඉතින් මෙතෙන්දී අපි ස්පීකර් එකට audio input එකක් දෙන්නේ මේ 3.5mm headphone jack එකකින්. ඒත් එක්ක මේකේ තියෙන speakers වලට RGB system එකට power එක දෙන්න තමයි මේ USB type A connect එක පාවිච්චි කරන්නේ. ස්පීකර් එකේ volume එක අඩු වැඩි කරගන්න පුළුවන් විදිහේ wheel එකක් අපිට මෙතෙන්දී ලැබිලා තියෙනවා. ඉතින් මේ wheel එක පාවිච්චි කරලා අපිට පුළුවන් ස්පීකර් එකේ volume එක ඉතාම පහසුවෙන් අඩු වැඩි කරගන්න. ඉතින් මේ වෙලාවේ මම ස්පීකර් එකට connect කරගෙන තියෙන්නේ මගේ phone එක. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් 3.5mm headphone port එක සහ USB port එකක් තියෙන ඕනම device එකක් මේ ස්පීකර් එකට ඉතාම පහසුවෙන් connect කරගන්න. lap එකක්, PC එකක්, TV එකක් වෙන්න පුළුවන්. ඉතින් මේකේ ඕනම device එකක් ඉතාම පහසුවෙන් මේ ස්පීකර් එකට connect කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට ස්පීකර් එකේ RGB lights දවල්ට බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඒත් එක්කම රෑට කොහොමද මේ RGB lights පේන්නේ කියන එක ගැන මම වීඩියෝ එකේ අන්තිමට දාන්නම්. ඒ වගේම ස්පීකර් එකේ sound test එකකුත් මම වීඩියෝ එකේ අන්තිමට දාලා තියන්නම්. ඉතින් ඒ නිසා වීඩියෝ එකේ අවසානයේ වෙනකන් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අපි දැන් කතා කරමු මේ ස්පීකර් එකේ මිල ගැන සහ ඔයා කොහොමද මේ ස්පීකර් එක ඕඩර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න කියන එක ගැන. 2024 නොවැම්බර් මාස වෙනකොට මේ ස්පීකර් එකේ මිල වෙන්නේ රුපියල් 1895ක් විතරයි. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න ටිකක් පහුවෙලා නම් සමහර විට මේ මිල ගණන් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. මේ වීඩියෝ එකේ description එකේ අපි දාලා තියෙන අපේ WhatsApp number එක. ඉතින් ඔයාලට පුළුවන් අපේ WhatsApp number එකට message එකක් දාලා හරියටම ස්පීකර් එකේ ගාණ දැනගන්න. මේ ස්පීකර් එකත් එක්ක ඔයාලට මාස 3ක 1-to-1 replacement warranty එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා මිලදී ගත්ත ස්පීකර් එකේ මොනවාම හරි ප්‍රශ්නයක් තිබුණොත් වගකීම් කාලය ඇතුළත ඔයාලට හැකියාවක් තියෙනවා අපෙන් අලුත්ම ස්පීකර් එකක් නොමිලේම ලබා ගන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයා මේ ස්පීකර් එක ඕඩර් කරනවා නම් ඔයා ලංකාවේ කොහේ හිටියත් අපි ඔයාලට free cash on delivery පහසුකම ලබා දෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාගේ පැකේජ් එකට කිසිම විදියකින් delivery charges එකක් add වෙන්නේ නැහැ. ඔයාලට ගෙවන්න තියෙන ස්පීකර් එකේ ගාස්තුව පමණයි. මේ වගේ price එකකට මේ වගේ warranty එකක් එක්ක island wide free cash on delivery පහසුකමත් එක්ක මේ ස්පීකර් එක ඔයාලට ලංකාවේ වෙන කොහෙන්වත් මිලදී ගන්න හැකියාවක් තියෙනවා කියලා මම හිතන්නේ නැහැ. ඉතින් මේ වගේ offers දිගින් දිගටම ලබා දෙන්නේ Wintech එකෙම විතරයි. ඒ නිසා Wintech එකත් එක්ක දිගින් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. වීඩියෝ එකේ අවසානයේ මම දාලා තියෙනවා මේ ස්පීකර් එකේ මම කරපු sound test එකක්. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම බලන්න. වීඩියෝ එක බලනකොට ඔයා පොඩ්ඩක් මතක තියාගන්න ඔයා පාවිච්චි කරන headset එක සහ මම record කරන mic එක අනුව ස්පීකර් එකේ actual sound එක වෙනස් වෙලා ඇහෙන්න පුළුවන්. ඉතින් ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගෙන වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරනවා. එහෙමනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම් ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා. Once a day that I would pray for you. I'd go and misbehave just so you notice too. Sneaking looks up and down from across the room. Damn, what a hell of a view. I feel good, you look great. I like you, I can't wait. A first time, a first date. You're so fine, I'm so late. You sip wine, I drink straight. Don't waste time to my place. I feel my heart erase. So catch me if I fall.
loving your vibe, always have your back. Let's